पिन्वाती आद वेसाख पुनपोह दवसाई बुधुराजानन महंसे उत्पाद बुधवीमद पिरुनान पैमद कियन मे श्रेष्ठ सिद्धितुन निसा अद दवस बौद्धनट इताम वेदगत दवसा मे दवसे मे पिन्वतुनट बुधुराजानन महंसे उन्वहांसे धर्मये तत्ते पिलिमंद खेटी हेंदी मक्मा देना एन गतियतु फाड़म इता खुटिन किया देना लोके ही कलिं करनो एक शास्त्र उन पहलवना समहर के ने ओन पिलिगत्य हेटियेट ओन गे मते हेटियेट लव मेवु देवर उनगे देवी के ने कुगे अवतार यक हेटियेट समहर पहलवने समहर तमन एंगे हुए समहारु एहम देवकिने वगे पुत्र हटियट तमंग हितागत्ता तबत समहारु ए देवरंग सिंह एवन लाद दूतयन हटियट तमन हितागत्ता इसे एम लवट पैसुआ तबत समहार कनेक एवंत देवरुण गे हंगीम तमंगे मुखें पीट करन बाव लवट एंगे हुआ ए औन गे पिलिगनीम एहेत ए सियल लट मडा विनसी बुद्धराजान अनुहांसे गे तत्वय उन्हांसे मनुष्य को उपन्ने सुद्धोदन महाराजान गेत माया देवी इंगे पुत्र हटियट इसेम मनुष्य के हटियट राजकुमार के हटियट नुहंसे कुड़ा काले वेडुने हैदुने इग्न गत्ते इसेम तरुण आयसट वत्तुना इंपस्से पियानन गेत अवशेष ने दायन गेत मेहमी मेहयीम उड़ विवाह जीवित अतुलत्तुना राजसप विंदिविन खलगत कला एहत हेमदाम नुहंसे तुल एक तरा पद हंगी क्रियाकरण पटंगत्ता लोक स्वभाव दकिन नुहन से सत्वन दुख दिन हेट दुटुआ सत्वन जरावट सत्वन हेट दुटुआ इसे ओंट मारने सुदन हेट दुटुआ मे हंगीम थदिंग क्रियाकरण वो अवस्थावे दी नुहन से मेट प्रतिकर्मय मे खरदर हिरीहर वलिन फिरिच लोक निधास्वी मठत मे लोके इन तुरु කරදර අඩුව සනසීමෙන් ඉඳීමටත් මාර්ගයේ කුමක්ද ස්වයන්ට අදහස් කළා ලෝකයා කෙරෙහි අනුකම්පාවෙන් මේ අදහස උඩම මේ හැඟීම උඩම උන්වහන්සේ කල්පනා කළා ගිහි සවත්වර දාන්න මේ විශේෂ සෙවීම සඳහා උන්වහන්සේ රජස පැහැර දමා තමන්ට ආයත්තෙන් තිබෙච්ච සියලුම සම්පත්තිය අතර දමා ඡාන් ජීවිතයට බැස්සා තවුසෙක් බවට පත් වුණා අන්තිමේදී ගුරුවරුන් කරා ගොස් ඒ කිසි කෙනෙකුගේ ඉගෙනවීමකින් මේ මග හොයා ගන්න බැරි බව තේරීලා උන්වහන්සේම කල්පනා කරලා උන්වහන්සේම පරීක්ෂණ කරලා සොයාගත්ත මේ ලෝකෙහි තත්ත්වය මොකද්ද කියන එක ලෝකේ නිදහස් වීමේ තත්ත්වය මොකද්ද කියන එක නිදහස් වෙන මග මොකද්ද ලෝකේ අනිත් පැත්ත මොකද්ද අජර ස්වභාවය දිරීමට වහලවීමට පත් නොවන මරණයට පත් නොවන सदाकालिक शांति मकद की निकुन्हांसे स्वयागत्ता इसेम ए शांति तत्व लबा गन्न तुरु गतयुतु क्रिया मार्गे मकद यायुतु मग मकद मिलव जीवत्व इनता कल किनकुट खरदर नतु इंदीमट इंदिमिन ए मार्गे स्वयागनीमट गतयुतु पीवर मकद की निकुन्हांसे स्वयागत्ता स्वयागन लोकयाट देशना कला मे सत्य स्वयागत्व अवस्थाव मे लोके रहस सोयागत महत्व तमाय बुद्धवी मे महत उन्वहांसे बुद्धत्वेट पत्तुना लोक तत्व अवबोध करगत्ता लोके नेहा तत्व अवबोध करगत्ता ए लबन मार्ग होयागत्ता मे लोके एटम विनिहा बेंदिला मे दुख करदर विनीमट मूल हेतु मकद्द किल होयागत्ता उन्वहांसे लोकेट एगेन्नुआय मार्गे किसीम देविकेनुकट याचना करी मे मेकड़ बंड बह किसीम देविकेनुगे आधार है कि मैं कड़ा बंड बह मकनिसाद मैं दुख कर दे उपदवागरने अभिमाही अभिम दुख कर दे उपदवागरन वनांग अभिमे के निदासन ओने निदासी मट अपम क्रिया मार गया गंड ओने काटवत एविटिल क्री में करने का अक्ने में कावरवत दिन दे अक्ने में ही मैं कर दर कावरवत में कर दर दिन के निकिन वनांग ओहटे आचना करने खारी बुधुहां दुरन वहां से वदाले थमा माई थमागे दुख एतिकरण तैनतात
තමාට සැප ලබා දෙන තුනත්පත් බුදුහාඳුරන්ට පුළුවන් තමන්ගේ අධදකීම අනුව මේ කරදර වලින් නිදහසන මාර්ගයට පාර පෙන්වා දීම ක්‍රමයේ කියා දීම එහි තත්වයේ කියා දීම එච්චරයි උන්වහන්සේට කරන්න පුළුවන් උපකාරය අපට උන්වහන්සේ උපකාරය කළා ඉතින් බුදුරජාණන් වහන්සේගේ දේශනා මාර්ගය ඔන්න ඔය විදිහේ එකක් කොටින් කියතොත් සෑම කෙනෙකුම හිතෙන් කයෙන් වචනයෙන් පිරිසුදු විය යුතුයි බුදුහාමරන්ගේ මේ ඉගෙන්වීම බෞද්ධ නමින් ඉන්නා වූ ටික දෙනාට පමණක් නෙවෙයි මුළු ලෝකයේ සෑම කෙනෙකුටම සාධාරණයි ඕනෑම ආගමක් අදහන කෙනෙකුට මේ ධර්මයේ පිළපදින්න පුළුවනි හිත පිරිසුදු කරගන්න හිත රාග ද්වේෂ ක්‍රෝධ ඊර්ෂ්‍යා මාන ආදී නරක ගති වලින් පිරිසුදු කරගන්න මේක නරකයි කියලා පිළිගන්න කෙනෙක් කවුරුවත් නැහැ සිහි ඇති කෙනෙක් මොනම ආගමක් අදහන කෙනෙක්වත් ඒ නිසා හැම කෙනෙකුටම හැම ආගමක කෙනෙකුටම කෙනෙකු විසින්ම මේ පිළිගත හැකි ඊළඟට තමන්ගේ ඒ පිරිසුදු හිතට අනුව කතා කරන්නට ඕන තමන් කියන වචන නපුරු වචන නොවිය යුතුයි බරු නොවිය යුතුයි අනුන් භේද කරන වචන නොවිය යුතුයි ප්‍රලාප නොවිය යුතුයි පිරිසුදු යහපත් වචන විය යුතුයි මේක නොපිළගන්න ආගම් කාරයක් නැහැ එසේම තමන්ගේ කයින් කරන ක්‍රියාව අහිංසක විය යුතුයි කාටවත් වරදක් නොකරන කාටවත් විපතක් නොවන විදිහේ ක්‍රියාමාර්ගයක් විය යුතුයි මෙය නොපිළගන්න සිහිනුවණ නැති කිසි කෙනෙක් නැහැ ලෝකයේ ඒ නිසා බුදුරජාණන් වහන්සේගේ මේ ඉගැන්වීම සාර්වභෞමයි මුළු ලෝකයටම පොදුයි උන්වහන්සේ වදාලා බොහෝ ලේසියෙන් අපට පිළිපදින්න හිතා ගන්න පුළුවන් දෙයක් හැම කෙනෙක්ම කරදරයට භයයි සැපල වීමට කැමති එබැවින් මා යම් දෙයක් ලබන්න අකමැතිද ඒ දේ මා අනුන්ට නොදිය යුතුයි මම හිරිහැර විඳින්න අකමැති ගැහුම් කණ්ඩ අකමැති මැරුම් කමණ්ඩ අකමැති බැනුම් අහන්ඩ අකමැති මා අකමැති දේ මා විසින් අනුනට නොදිය යුතුයි එසේ දෙනවනම් එය ආත්මම් භරගම ගැන ආත්මම් භර බව මා ගැන විතරක් හිතන එක අනුන් පහත්කොට අනුන් නොතකා හැරීම අනුන් පහත්කොට සැලකීම ඒක තමයි හිතේ ඇති එක දුෂ්ටගතියක් අනුන් තමන්සේ සලකන්ට ඕන අනුන්ගේ දුක තමන්ගේ දුක වගේ හිතන්ට ඕන එසේම අනුන්ගේ සැපේ තමන්ගේ සැපේ වශයෙන් සලකන්නට ඕන මේ පදනම උඩ ජීවිතේ ගෙනියන මිනිසියෙකුට මෙලොව ජීවිතේ සාමයෙන් ගෙනියන්නට පුළුවනි මේ ඉගැන්වීම නොපිළගන්නා කිසිම ආගම් කාරයක් නැහැ ඒ නිසා සෑම ආගමකටම සාධාරණයි බුදුහාමුදුරන්ගේ මේ ඉගැන්වීම එසේම මේ පදනම උඩම මාසේමයි අනික් හැමදෙනාම කියලා හිතලා හැමදෙනාගේම හිත පතන්ට ඕන අභිවෘද්ධිය පතන්ට ඕන හැමදෙනාටම මෛත්‍රී කරන්ට ඕන හැමදෙනාටම හිතවත් වෙන්න ඕන මේ මෛත්‍රිය පෙතිරීම හැමදෙනාම සුවපත් වේවා මට සේම හැමදෙනාටම යහපත වේවා කියලා හිතින් සැලකීම පමණක් නොව හිතෙන් කරන ඒ සැලකිල්ල ක්‍රියාත්මක කරන්ට ඕන වචනෙන් කීමෙහිදී කතා කිරීමෙහිදී මේ හිතේ අදහසට අනුකූලවම කතා කරන්නට ඕන තමන් කරන හැම ක්‍රියාවකදීම මේ තමන්ගේ මෛත්‍රී සහගත හිතට අනුවම ක්‍රියා කරන්නට ඕන මෙලොව ජීවිතයේ එමද මනුෂ්‍යයාගේ සාර්ථක වෙයි සාන්ත වෙයි ඒ තැනැත්තාටත් හැමතිස්සේම තමාගෙන හිතන විට මම නරක දෙයක් හිතුවේ නෑ මම නරක දෙයක් කිව්වේ නෑ මම නරක දෙයක් කළේ නෑ කියලා සනකන හැම විටම ඔහු ප්‍රීතිමත් වෙන්නට පුළුවනි ඇයි තමා අහිංසකයි තමා කාටවත් වරදක් කළේ නෑ මේ අහිංසක යහපත් ජීවිතයේ පදන තමයි මේ මෛත්‍රිය හැම දෙනා කරහිම පවත්වන්නා වූ හිතචිත්තය අනුන් තමන් වගේ සැලකීම මේ පදනමට ජීවිතය ගත කරන්නට ඕන මෙහි ඉන්න තාක්කල් ඒ එක්කම මේ ජීවිත තත්ත්වය සලකා බලන්නට ඕන අපි කොයි විදිහට මොන රැකියාවල් කරමින් ජීවිතය ගත කළත් කවදානමුත් අපට මරණය කියලා එකක් ඇති වෙනවා මරණය කියලා එකක් ඇති වෙන බැවින්ම මේ ජීවිතෙහි කොයිතරම්
සැපේ කියලා යම් යම් වෙලාවල යමක් වින්දත් ඒ සියල්ලම අස්ථිර බව ඔහුට වැටහෙයි. නමුත් ඒවා විඳින්න වෙනවා. ඒ එක්කම ඔහු කල්පනා කරන්න ඕන මේ සැප අස්ථිරයි. කවදා හරි මරණය තියෙනවා. පුළුවන් නම් මේ ජීවිතයේ ඉන්න කාලය තුනම මේ මරණය නිදහස් වීමේ මාර්ගයකට ගමන් කළ යුතුයි. සිල්වත් විය යුතුයි. හිත තන්පත් කරගත යුතුයි. ක්ලේශයන් මර්ධනය කළ යුතුයි. හිතේ කිලිටු ගති ඇති නොවන විදිහට පරීක්ෂකාරී විය යුතුයි. ජීවිත තත්ත්වය නුවණින් නිතර නිතර සලකා බැලිය යුතුයි. වෙන වචනවලින් කියතොත් බෞද්ධ ව්‍යවහාරයෙන් කියතොත් සීල් රැක්ක යුතුයි. හිතේ සාන්ත ගතිය සමාධි ගුණය දියුණු කළ යුතුයි. එසේම විපස්සනා භාවනාව වැඩිය යුතුයි. කොටින් කියතොත් බුද්ධාගම නෝකයි. මේ ඉගැන්වීම ලෝකේ හැම දෙනාටම සාධාරණයි. බුද්ධාගම කාර්යයටත් මේක පිළිපදින්න පුළුවනි. ක්‍රිස්තියානි කාර්යයටත් පිළිපදින්න පුළුවනි. අනෙක් ආගම කාර්යයටත් මේක පිළිපදින්න පුළුවනි. මේක සාර්වභෞමයි. හැම දෙනාටම සාධාරණයි. ඒ විදිහේ ශ්‍රේෂ්ඨ වූ ප්‍රත්‍යක්ෂ ඵලදායී ධර්මයක් බුදුරජාණන් වහන්සේ ලෝකයාට දේශනා කළේ. ඒ බුදුරජාණන් වහන්සේ අවුරුදු 45ක් තරම් කාලයක් තමන්ගේ මුළු ජීවිතේම ගත කළේ මේ ධර්මයේ ලෝකයාට කියා දෙමින්, අනුන්ට මේ ධර්මයේ ගන්වමින්, ඒ අනුව පිළිපදවමින්, ඔවුන්ට මේ ජීවිතයේ සැනසිල්ලෙන් ඉන්ට සරස්වමින්, එයින් පසුව අර සදාකාලික ශාන්තියට පත් වීමට මඟ සරස්වමින් ජීවිතේ ගත කළේ. ඒ 45 වර්ෂය තමයි අවුරුදු ලක්ෂ කෝටි ගණනකින් ලෝකයාට අවංක වූ ශ්‍රේෂ්ඨම වූ සේවයක් ඇතිවෙච්චි කාල සීමාව, දුර්ලභ වූ කාල සීමාව. බුදුහාමුදුරුවන් ලෝක සේවාව කරපු මේ අවුරුදු 45. ඒ 45 ආරම්භය තමයි වෙසක් දවස. ඒ 45 අවසාන දවස තමයි උන්වහන්සේ පරිනිර්වාණයට පත්වෙච්චි දවස. එසේ ශ්‍රේෂ්ඨ වූ ඒ ධර්මයක් දේශනා කළා වූ ඒ බුදුහාමුදුරුවන් උපන් දවසත් ඔය වෙසක් 15 දවසයි කියලා තව වරක් මා මතක් කරනවා. දැන් ඉතින් මේ පින්වතුනට අද මේ වෙසක් පුණ පොහෝ දවසෙහි මා දුන්නේ මේ සුළු අවවාදය. පින්වතුනි, සුළු වුවත් මේ අවවාදයෙහි තුළ බුදුහාමුදුරුවන්ගේ මුළු ධර්මයම ඇතුළත්. ඒ බුදුහාමුදුරුවන්ගේ ධර්මයේ අනුව යන ඔබ හැම දෙනාම, හෙවත් එයට ගරු කරන අය, හොඳයි පිළිගන්නා, හොඳයි කියලා පිළිගන්නා ඔබ හැම දෙනාම මේ වෙලාවේදී පමණක් මේකට සතුට දක්වලා තෘප්තියටපත් නොවී මුළු ජීවිතේම මේට අනුව හැඩගස්සන්න වෑයම් කරන්න. එදාට කරදර හිරිහැර නෙවෙයි. ලෝකේ කරදර ඇති වෙන්නේ සියල්ලම හිතෙන්, හිතට අනුව ශරීරයේ වැරදි විදිහට ක්‍රියා කරවීමෙන්, කට වැරදි විදිහට ක්‍රියා කරවීමෙන් මේ සියලුම අවුල් පවුල් ඔක්කොම වියද, ඔක්කොම හිරිහැර, කරදර ඇති වෙන්නේ. අද ලෝකයේ හැම තැනම තියෙන අවුල් හැදිලා තියෙන්නේ නරක හිතෙන් පිටවෙච්චි නරක වචනත් නරක ක්‍රියාත් නිසා. හිත තන්පත් කරගන්න බුදුහාමුදුරන්ගේ මේ ශාන්තවාදයේ අනුව, ඒ තන්පත් කරගත්තු ශාන්ත වූ හිතට අනුව හොඳ වචන කතා කරන්නට, එසේම හොඳ ශාන්ත විදිහට ජීවිතයේ තමන්ගේ කය ක්‍රියා කරවන්නට. එවිට කරදර හිරිහැර ඔක්කොම නැති වෙයි. කරදර කොයිතරම් තිබුණත් ඒවා මැද හැම කෙනෙකුටම සංසුන්ව ඉන්න පුළුවනි. අනුනුත් මේ මඟට ගන්න වෑයම් කරන්න ඕන. ශාන්ත ක්‍රියා මාර්ගයක් ගන්නකොට එය කොයිතරම් නපුරු මිනිහෙකු වුණත් දුටු හැටිය ඔහුට ඒක හැඟෙන විදිහට තමාගේ ශාන්ත බව ක්‍රියා කරන්න පටන් ගත්තොත් ඒ මිනිහත් ශාන්ත වෙනවා. අඟුලි පාලයා, අඟුලි මාල නැමැති නපුරු මිනිමරු හොරා පවා දමනය කළේ බුදුහාමුදුරුවෝ ශාන්ත ක්‍රියා මාර්ගයෙන්. එබැවින් මේ බුද්ධ වචනයට අනුව හැම දෙනාම ක්‍රියා කරත්වා කියලා මගේ ප්‍රාර්ථනාවයි. ඔබ හැම දෙනාටම තුනුරුවන්ගේ සරණයි.